පුපුළු පුපුළු බබල් පැපලි පැපලි ඇඳුම් දෑතට සුමුදුයි කෝමාරිකා සමග දෑතට සුමුදු බබල් ඩිටර්ජන්ට් පවුඩර්. අලුත්ම මිරිස් කරල් ටිකක් අවුවේ වේලලා වංගෙඩියේ කොටනගත්ත වගේමයි. ෆ්‍රීලන්ඩ් චිලි පවුඩර්. සුරක්ෂිතම ඇසුරුමින් එන නිසා. ගෙදර හැදුව අයිබෝවන් සියලු සමීක්ෂණ වාර්තා නැවතත් තහවුරු කළ ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය පැත්තකියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම හර්ෂ මුදන්නක මම රෝෂිනී විජේසූරිය මුලින්ම අවධානය දවසේ සිරස් තල වෙත. ඉන්ධන නෞකාවේ ගින්න පාලනය කළ බව නාවික හමුදාව කියයි. රනිල් දේශපාලන පලිගැනීම් සොයන ජනපති කොමිසමට මංගලට සහ ශානිට කොමිසමෙන් නොතියසී. පවුලේ සාමාජිකයන් විසින් සිදු කළ මත්ජාවාරම් 3ක් ප්‍රදේශ 3කින් වටලයි. කෝටි 13ක නීති විරෝධී දුම්වැටි රේගුදැලේ. ප්‍රේමලාල්ගේ පාර්ලිමේන්තු ගමන ගැන තීන්දුව සඳුදා. ගොඩකවැල අනතුරකින් තරුණයෙකුට අතක් අහිමි වෙයි. විශ්ව ගැන පළවන විවිධ මත. මෙම ව්‍යවස්ථා සංශෝධනයේ ප්‍රජාතන්ත්‍ර විරෝධී ජනතාවට අහිත කරයි. සංශෝධනයේ යටතේ අවුරුද්දෙන් අවුරුද්දට පාර්ලිමේන්තුව විසිරු හරින්න පුළුවන්. මහ ජනතාව විධායක බලය දෙන්නේ ජනාධිපතිට නම් ඒ විධායක බලය තියෙන්න ඕනේ ජනාධිපතියට. එන්ජිஓ කාර්යෝ අතේ නෙවෙයි. මුලින්ම අවධානය දවසේ පුවත වෙත. දවසේ පුවත. අම්පාර සංගමන් කන්දට ඔබෙන් නැගෙනහිර මුහුදේදී ගිනි ගැනීමට ලක් වූ MT නිව් ඩයමන්ඩ් නෞකාවෙන් මේ වන විට එළියට විහිදෙන කිසිදු ගිනි දැල්ලක් දර්ශනීය නොවන බව නාවික හමුදාව පවසනවා. ගින්න නිවීමේ ඒකාබද්ධ මෙහෙයුමට දායක වී සිටින ඉන්දිය වෙරළාරක්ෂක බලකායද ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් සඳහන් කළේ ගින්න පාලනය කිරීමට සමත්ව ඇති බවයි. කෙසේ වෙතත් රසායනික ද්‍රව්‍ය යොදා ගැනීමෙන් සිදු කෙරෙන ගිනි නිවීමේ ඒකාබද්ධ මෙහෙයුම අද රාත්‍රියේදීත් අඛණ්ඩව ක්‍රියාත්මක කිරීමට නියමිතයි. ශ්‍රී ලංකාවේ නැගෙනහිර මුහුදු කලාපයේ ගැඹුරු මුහුදේ යාත්‍රා කරමින් තිබීදී MT නිව් ඩයමන්ඩ් ඉන්ධන ප්‍රවාහන නෞකාවේ බොයිලේරුවක සිදු වූ පිපිරීමකින් මෙම ගින්න හටගත්තා. ගින්න හටගන්නා අවස්ථාවේ නෞකාව තිබුණේ වෙරළට නාවික සැතපුම් 38ක් නැත්නම් කිලෝමීටර් 70ක් පමණ දුරින්. කෙසේ වෙතත් නෞකාවේ එන්ජිම ක්‍රියා විරහිත වීමත් සමග එය පැයට නාවික සැතපුම් 0.7ක් නැත්නම් කිලෝමීටර් 1.2ක වේගයකින් ගොඩබිම දෙසට ගසාගෙන එම සිදු වුණා. ඒ අනුව අද පෙරවරු 5 වන විට ආසන්නම ගොඩබිමේ සිට කිලෝමීටර් 50ක් දක්වා මේ ආකාරයෙන් නෞකාව ළඟා වී තිබුණා. මධ්‍යහන 12 පමණ වද්දී නෞකාව තවත් වෙරළට ආසන්න වෙමින් කිලෝමීටර් 22ක් දක්වා ලං වී තිබුණා. ගින්න මැඩ පැවැත්වීම සඳහා ඉන්දියාව සහ ශ්‍රී ලංකාව එක්ව සිදු කරන මෙහෙයුම් පැය 45ක පමණ කාලයක් අඛණ්ඩව සිදු කරනවා. මෙම මෙහෙයුමේදී ශ්‍රී ලංකා නාවික හමුදාවේ සහායට ශ්‍රී ලංකා ගුවන් හමුදාව, ශ්‍රී ලංකා වරාය අධිකාරිය, ඉන්දියානු නාවික හමුදාව සහ ඉන්දිය වෙරළ ආරක්ෂක බලකායද එක් වී සිටිනවා. මේ අතරින් නෞකාවේ ගින්න පාලනය කිරීම සඳහා ඍජුව කටයුතු කරන්නේ ඉන්දිය නාවික හමුදාව සහ වෙරළ ආරක්ෂක බලකාය සතු සමුද්‍රීය ගිනි නිවීම සේවා නෞකා දෙකක්. ශ්‍රී ලංකා නාවික හමුදාවේ සයුර, සිඳුරාල සහ රණරිසි නෞකා සමගින් වේග ප්‍රහාරක යාත්‍රා දෙකක්ද තත්ත්වය කළමනාකරණය කිරීමේ මෙහෙයුමට එක් කර තිබෙනවා. මේ අතර ඊයේ රාත්‍රියේ සිට ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ බෙල් 212 වර්ගයේ හෙලිකොප්ටර් යාන බැම්බි බකට් යොදා ගනිමින් නෞකාවේ ගින්න පාලනය කිරීම සඳහා ජල ලීටර් 1,50,000කට අධික ප්‍රමාණයක් මුදා හැර තිබෙනවා. මේ එම මෙහෙයුමයි.
අද අලුයම හම්බන්තොට වරායන් පිටත් වූ රාවණා සහ වයඹ යන ටග් යාත්‍රා දෙක සහ ආපදාවට පත් වූ නෞකාවට අයත් විදේශීය සමාගම මගින් සූදානම් කරන ලද ALP විංග යන ටග් යාත්‍රාවත් මෙම මෙහෙයුමට එක් වී ඇත්තේ නෞකාවේ ගින්න සහ මුලින් පාලනය කළ පසු එය ජාත්‍යන්තර මුහුදු කලාපයට රැගෙන යාමේ අරමුණින්. මේ සඳහා ඉන්දිය යුද නෞකාවක් වන ශ්‍රීහාද්‍රි නෞකාවත් එක් වුණා. නැව ගිනිගන්න එක පාලනය කිරීමට කළ යුතු සියලුම ප්‍රයත්නයන් අපි දරනවා. අසල්වැසි ඉන්දියාව අපිට උදව් කරනවා. වෙනත් රටවල් උදව් කරන්න මේ වෙනකොටත් අපිට සම්බන්ධ වෙලා තිබෙනවා. මේ නෞකාව ලංකාව පැත්තට පැමිණීම වළක්වීම සඳහා ගත යුතු ක්‍රියාමාර්ගත් අපි රැගෙන තිබෙනවා. මේ අතර කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී නාවික හමුදාව සඳහන් කළේ මෙම නෞකාවේ ඇති වූ ගින්නෙන් එහි ගබඩා කර ඇති මෙට්‍රික් ටොන් 2,70,000ක බොරතෙල් සංචිතයට මේ වනතෙක් කිසිදු බලපෑමක් සිදු වී නොමැති බවයි. නෞකාවේ ගින්න නැවත ඇතිවීමේ තියෙන ප්‍රවණතාවය නැවතුවට පස්සේ තමයි අපිට පුළුවන්කම ලැබෙන්නේ නෞකාව සුරක්ෂිතයි කියලා තහවුරු කරන්න. අපි ඒක කියන රෙන්ඩර් සේෆ් ප්‍රොසීජර් එක. දැනට තියෙන තත්ත්වය මට ඉතාමත්ම පැහැදිලිව කියන්න පුළුවන්. ලංකාවට ඔයිල් ස්පිල් එකක් තෙල් ගලා යෑමක් මේ කිසිම අවදානමක් නැත. ඒක වෙන්න පුළුවන් දෙයක්. නමුත් එහෙම වෙන්න දැනට තියෙන අවස්ථාව නැහැ. ගිහිල්ලා යට වදින්න තැනක් නැහැ. ගැඹුරු මුහුදක් තියෙන්නේ. මේ නෞකාව ගොඩබිමට තව නාවික සැතම 22ක පමණ දුරක් තියෙනවා. ඒ ප්‍රදේශයේ තියෙන දියවැල්වල ස්වභාවය අනුව ඒ නෞකාව දැනට වෙරළට සමාන්තරව දකුණට ගමන් කිරීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඉතාමත්ම හෙමින් නෙවෙයි පන්දේ මීටර 2ක 3ක විතර වගේ කල්මක් මේ මොඩ ඇතුළලා තියෙනවා. මේක යම් කිසි ආකාරයක අයහපත් තත්ත්වයක ඇති කරයිද? මේක වෙන්නේ අධික උෂ්ණත්වය නිසා. ඉන්ටෙන්ස් හීට් ජෙනරේටර් සඳහා පාවිච්චි කරන ඩෙල් ටැංකිය තියෙන්නේ වම් පැත්තට වෙන්නේ. එතකොට අපි අනුමාන කරනවා ඒවා මේ අධික උෂ්ණත්වය නිසා ගිනි අරගත්තා. ඒ නිසා තමයි මේ වම් පැත්තේ අපි විශේෂයෙන්ම දකින්නේ පොකුරු වෙච්ච ගිනි ගැනීම. මේ ඉන්ටෙන්ස් හීට් එක නිසා ඕනම වෙල්ඩින් කරපු තහඩුවක් කැම්බරෙන්න පුළුවන්, ඒවා කැපෙන්න පුළුවන්. මේ නෞකාවේ වතුර මට්ටමේ යට ඉඳලා තියෙනවා අඩි 60ක්. එතකොට මේ නෞකාවේ ශක්තිය රැඳිලා තියෙන එතන. වටපිටාව සිසිල් වෙච්ච මුහුදු වතුරෙන් බොහොම සුරක්ෂිත වෙලා තියෙන තැන. ඒක නිසා මේ නෞකාව දෙකඩ වීමේ හෝ නෞකාව කෑලි කෑලට කැඩීමේ කිසිම අනතුරක් නැහැ. නෞකාවේ 23 දෙනෙක් හිටියා. ඒ 23 දෙනෙන් 19 දෙනෙක් අපි සමග ඉන්නවා නාවික හමුදාව සමග. ඔවුන්ට කිසිදු අනතුරක් නැහැ. එක පුද්ගලයෙක් දරුණු පිලිස්සුම් තුවාල සහිතව අපි ඔහුව ඉතාමත්ම සුරක්ෂිතව කල්මුනේ රෝහලට ඇතුළත් කරලා තියෙනවා. කෙසේ වෙතත් යම් හේකින් නෞකාවේ ගබඩා කර ඇති ඉන්ධන ඉන් පිටතට ගලා ඒමක් සිදු වුවහොත් එය ලෝක ඉතිහාසයේ දරුණුතම සමුද්‍රීය පරිසර විනාශයක් විය හැකි බවටයි සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය පවසන්නේ. යම් කිසි හේයකින් තෙල් කාන්දුවක් සිදු වුණොත් එය මං හිතන්නේ සමස්ත ලෝකයේම සිද්ධ විය හැකි විශාල පාරිසරික ව්‍යසනයක් බවට පත් වෙනවා. මේකට මුහුණ දෙන්න අපි රටක් විදියට අපිට තියෙන සම්පත් සහ ශක්තිය ඉතාමත් අවමයි. අපි දකුණු ආසියානු කලාපයේ රටවල් වලට දැනුම් දීමක් කරලා තියෙනවා. අපිට යම් කිසි හේකින් අවශ්‍යතාවයක් ඇති වුණොත් ඒ සඳහා අපිට ආධාර ලබා දෙන්න කියලා ඔවුන්ගේ යහපත් ප්‍රතිචාර අපිට මේ වෙලාවේ ලැබිලා තියෙනවා. තෙල් විසිරීමක් සිද්ධ වුණොත් අනිවාර්යයෙන්ම රක්ෂණ සමාගම් වලින් නෙවෙයි අයිතිකාර සමාගම් වලින් සහ ඒ අදාළ අනික් ආයතන හරහා කොහොමද අපි අපේ පරිසර කලාපයට සිද්ධ වෙන හානිය නැවත පියවා ගන්න කියන නීතිමය ක්‍රියාමාර්ග ගන්න මේ වෙනකොට නීතිපති උපදෙස් අනුව කටයුතු කරමින් සිටිනවා. අපි බලාපොරොත්තු වෙනවා දීවර ප්‍රජාවට දැනුම් දීමක් කරන්නේ විශේෂයෙන්ම මෙම නැව තිබෙන ප්‍රදේශයේ ඉඳලා නාවික සැතපුම් 5කට වඩා ළඟට යන්න එපා කියලා. බොරතෙල් සහ අනිත් ඉන්ධන දහනය වෙනකොට අන්තරායකර හානිදායක වායු පිට වෙන්නට පුළුවන්. නෞකාවේ ගිනි නිවීමේ කටයුතු එම නෞකාවේ ග්‍රීක ජාතික කපිතාන්වරයාගේ උපදෙස් මත එහි සැලැස්ම අධ්‍යයනය කර විශේෂඥ දැනුමක් ඇති නාවික හමුදා කණ්ඩායම් මගින් සිදු කෙරෙනවා. එම මෙහෙයුමට එක්ව සිටින සියලු පාර්ශ්වවල සහභාගීත්වයෙන් විශේෂ සාකච්ඡාවක් අවදා කළමනාකරන මධ්‍යස්ථානයේදී අද පෙරවරුවේ පැවැත්වුණා. ප්‍රදේශයේ තියෙන සංවේදී පරිසර ස්ථාන, දීවර කාර්මිකයන් ඉදිරිපත් අවශ්‍ය ස්ථාන, කොරල් පරිසර අනිකුත් මුහුදු තියෙන අභය භූමිය වෙද රැක ගැනීම සඳහා වෙනම වැඩ කටයුතු සාකච්ඡාවක් මේ ඉදිරිපත් වෙනවා. ඒතර අවසානයේ අපි වෙන්නේ තීන සම්පත් භාවිතා කරලා වෙන්න පුළුවන් හානි ඇහැකිතක් අඩු කර ගන්න අතරම මේ නැවෙන් අනාගතයේ වෙන්න පුළුවන් තියෙන අවදානම අඩු කර ගැනීම සහ නැව අපි වෙන්න කලාපීන් ඉවත් කිරීම තමයි අපි ප්‍රධාන අද දවසේ ප්ලෑන් කරන එකේ අවසාන බලාපොරොත්තු වෙන්නේ. මුහුදු ජලය යොදාගෙන මේක නිවාදපන්න බෑ. යම්කිසි රසායනික ද්‍රව්‍ය අවශ්‍යයි. කොහොමද මේක කරන්න හැකියාව තියෙනවද? ප්‍රදේශයට ළඟ වූ නැව් වල තියෙන රසායනික ද්‍රව්‍ය භාවිතා කරලා මේ පෙන වර්ග භාවිතා කරලා ගින්න නිවන්න තමයි උත්සාහ කරන්නේ. ඊට අමතරව මේ වෙද්දී අපි ගොඩබිමෙත් එක්ක සාකච්ඡා කළා අපේ දැන් තියෙන ස්තොග සොයාගෙන ඒවත් දැන් එහුම්න කටයුතු කරනවා. ඊට අමතරව ඒ ස්තොග ප්‍රමාණයක් ලැබුණ නැත්නම් අන්තර්ජාතික සහයෝග ලබාගෙන අවශ්‍ය රසායනික ද්‍රව්‍ය ලබා ගැනීමත් අපි මේ වෙද්දී සූදානම් කරගෙන තියෙනවා.
මේ අතර ගිනිගෙන ඇති තෙල් නැවෙන් සිදුවිය හැකි පරිසර විනාශය වළක්වා ගැනීම සඳහා ඒකාබද්ධ ආරක්ෂණ වැඩසටහනක් ක්‍රියාත්මක කරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් වෙරළ සංරක්ෂණ හා වෙරළ සම්පත් කළමනාකරණ දෙපාර්තමේන්තුවට උපදෙස් ලබා දී ඇතැයි නාගරික සංවර්ධන හා නිවාස අමාත්‍යාංශය සඳහන් කළා. දවසේ පුවත. දේශපාලන පලිගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම අද හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගෙන් පැය 2කට ආසන්න කාලයක් සාක්ෂි විමසුවා. මේ අතර හිටපු අමාත්‍ය රවුෆ් හකීම් මහතාද අද පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයේ විමසන ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකය හමුවේ පෙනී සිටියා. දිවිනැගුම දෙපාර්තමේන්තුවක් බවට පත්කිරීමේදී ඉන් ස්වේච්ඡාවෙන් ඉවත් වූ සේවකීන්ට වන්දි හා පාරිතෝෂිත දීමනා ලබා දීම මෙන්ම ඉසුරුමත් නිවාස ව්‍යාපෘති යටතේ සහන ලබා දීමට අදාළව තමන් රක්ෂිත බන්ධනාගාරගත කෙරුණේ දේශපාලන බලපෑමක් මත බවට ආර්ථික කටයුතු සංවර්ධන අමාත්‍යාංශයේ හිටපු ලේකම් වෛද්‍ය නිහාල් ජයතිලක මහතා දේශපාලන පලිගැනීම් පිළිබඳ ජනාධිපති කොමිසම හමුවේ පැමිණිල්ලක් ගොනු කර තිබුණා. හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඇතුළු එක්සත් ජාතික පක්ෂයේ හිටපු අමාත්‍යවරුන් කිහිප දෙනෙකුට දේශපාලන පලිගැනීම් පිළිබඳ සොයා බලන ජනාධිපති කොමිසම පසුගියදා නොතිස් නිකුත් කළේ ඒ අනුවයි. ඊට අදාළ ප්‍රකාශ ලබා දීම සඳහා හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ජනාධිපති කොමිසම හමුවේ අද පෙනී සිටියේ උදෑසන 9:45ට පමණ. ඔබතුමා එදාවේ පාස්කු කොමිසම අදයින දේශපාලන පලිගැනීම් සඳහා වූ කොමිසමද දේශපාලන පලිගැනීමක් කරලා තියෙනවද කාගෙන් හරි නැත්නම් ඇයි මෙවැනි කැඳවීමක් කරන්නේ? මෙහිදී ජනාධිපති කොමිසම හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගෙන් විමසා සිටියේ ජාතික විධායක සභාව කුමන නීතියක් යටතේ ස්ථාපනය කළ ආයතනයක්ද යන්නයි. ඊට පිළිතුරු දෙමින් වික්‍රමසිංහ මහතා සඳහන් කළේ එය නීතියක් යටතේ ස්ථාපනය කළ ආයතනයක් නොවන බවයි. 2015 ජනාධිපතිවරණයේදී මෛත්‍රීපාල සිරිසේන මහතාට ආධාර උපකාර කළ විවිධ දේශපාලන පක්ෂ, සිවිල් සංවිධාන සහ වෘත්තීය නියෝජිතයින්ගෙන් සමන්විත කමිටුවක් සාදා තිබූ බවත්, එය ජාතික විධායක සභාව ලෙස හැඳින් වූ බවත් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කළා. ඔහු වැඩිදුරටත් පැවසුවේ එම සභාවේ සමාජිකින් ලෙස තමා ඇතුළුව හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක, රාජිත සේනාරත්න, පාටලේ චම්පික රණවක මෙන්ම දෙමළ සන්ධානයේ නායක ආර් සම්බන්ධන් ඇතුළු පිරිසක් කටයුතු කළ බවයි. කොමිසමට ඉදිරිපත් වී ඇති සාක්ෂි අනුව ජාතික විධායක සභාව කැබිනට් මණ්ඩලයට ඉහළින් කටයුතු කළ ආයතනයක් බව පෙනී යන බව කොමිසමේ සභාපති විනිසුරුවරයා ප්‍රකාශ කළා. එවිට වික්‍රමසිංහ මහතා සඳහන් කළේ විධායක සභාවට කැබිනට් මණ්ඩලයට ඉහළින් විශේෂ බලයක් ලබා නොදුන් බවයි. යහපාලන රජය විසින් ජාතික විධායක සභාවේ අනුමැතියට යටත්ව පිහිටුවනු ලැබූ දූෂණ විරෝධී කමිටුවට ලැබෙන තොරතුරු මත වැටලීම් කිරීම, අත්අඩංගුවට ගැනීම, ප්‍රශ්න කිරීම සහ අධිකරණයට ඉදිරිපත් කිරීම සහ ජනමාධ්‍ය හරහා ප්‍රසිද්ධියට පත් කිරීම කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දීම හරහා සැකකරුවන් සමාජයේ වැරදිකරුවන් ලෙස හංවඩු ගැසෙනවා නේදයි කොමිසම වික්‍රමසිංහ මහතාගෙන් විමසා සිටියා. දැන් බලන්න මට වෙච්ච දේ. මට බැඳුම් කර මහ හොරා කියලානේ කියන්නේ. බැඳුම් කර කොමිසමනුත් පාර්ලිමේන්තුනුත් කියලා තියෙනවා මගේ සම්බන්ධයක් නැහැ කියලා. නමුත් මාධ්‍ය මහත්වරු එහෙම හිතන්නේ නැහැ. චෝදනාවක් එල්ල වුණාම එහෙම වෙන එක සාමාන්‍යයි යනුවෙන් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කළා. එහිදී කොමිසම හිටපු අග්‍රාමාත්‍යවරයාගෙන් විමසා සිටියේ ඇතැම් අවස්ථාවලදී කමිටුව විසින් යම් ක්‍රියාමාර්ග ගැනීම සඳහා ඔබට පීඩනයක් එල්ල කළේද යන්නයි. අන්තිමට මම හොරු ඇල්ලුවෙත් නැහැ. කියපු අයයි ගියපු අයයි ඔක්කොම මාව දාලා ගිහින්. මම දැන් තනි වෙලා ඉන්නේ. ඊට පිළිතුරු ලබා දෙමින් රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කළා. මේ අතර මෙරට යුද අපරාධ සිදු වූ බවට ඇමරිකා එක්සත් ජනපදය ඉදිරිපත් කළ 31 යෝජනාවලිය සඳහා එවක විදේශ කටයුතු අමාත්‍යවරයා ලෙස කටයුතු කළ මංගල සමරවීර මහතා අත්සන් කළ බව ඔබ දැන සිටියේද යන්න කොමිසමේ සභාපතිවරයා රනිල් වික්‍රමසිංහ මහතාගෙන් විමසා සිටියා. මංගල සමරවීර ඇතුළු අමාත්‍ය මණ්ඩලයම ඒ පිළිබඳව දැන සිටි බව රනිල් වික්‍රමසිංහ මහතා සඳහන් කළා. කොමිසමේ සභාපතිවරයා යලි විමසුවේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාද ඒ සම්බන්ධයෙන් දැනුවත් වූයේද යන්නයි. ඊට පිළිතුරු ලබා දෙමින් රනිල් වික්‍රමසිංහ මහතා පැවසුවේ එය හිටපු ජනාධිපතිවරයා දැන සිටි බවත් එවක රජයේ සියලු දෙනාම එය අනුමත කළ බවයි. ඔබතුමාට බොහෝ අමාරුවෙන් ගෙන ආපු 19 20න් 20 කරන්න හදනව නේද? නායකත්වයේ පිළිබඳව කියන්න පුළුවන්. කොමිසමෙන් ඇහුවේ නෑ ඒක. ඔබතුමා දේශපාලනයේ පෙරදිලා ඊට පස්සේ
මේ අතර ප්‍රකාශයක් ලබා දීම සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රී රවුෆ් හකීම් මහතා අද පෙරවරු 9ට පාස්කු ප්‍රහාරය විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකයේ හමුවේ පෙනී සිටි අතර එහිදී ඔහුගෙන් පැය 7කට ආසන්න කාලයක් ප්‍රකාශ සටහන් කරගැනුණා. මේ අතර එළඹෙන 7 වෙනිදා රවුෆ් හකීම් මහතාට පාස්කු ඉරිදා ප්‍රහාරය පිළිබඳ ජනාධිපති කොමිසම හමුවේ පෙනී සිටින ලෙසටත් අද නොතීසි නිකුත් කෙරුණා. මම පිළිබඳව විවිධ අභූත චෝදනා කරලා තිබුණු අය පිළිබඳව මගේ නිදහසට මම කරුණු ඉදිරිපත් කළා සාක්ෂි සහිතව. ඔව් හැම දෙයක්ම ඒ මහා බොරුවක් ඒක. පශ්චාත් මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියාවක් නිරීක්ෂණය කිය වෙලේ මං හමු වෙච්ච විශාල කණ්ඩායමක් අතරේ මේ හාදයක් හිටියා කියන එක මං කොහොමද දන්නේ? සහරාන්ගේ ප්‍රහාරයත් අපිට වළක්ව ගන්න පුළුවන්කමක් තිබුණා. කල්ැතුව පිළිගත් දේශපාලන නායකයෝ හැටියට මුස්ලිම් නායකයෝට ලැබිලා තියෙන තොරතුරු යම් ආකාරයෙන් අපිට පැහැදිලි කරන්න තිබුණා. ඒව කළේ නැහැ. නිලධාරීන්ගේ අතපසුවීම් උඩ මේවට අනුබල දුන්නා අනුග්‍රහය දුන්නා කියලා නායකයන්ට දොස් කීම ඉතාම වැරදි කියලා මං හිතනවා. මේ අතර ශානි අබේසේකර ඇතුළු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් තිදෙනෙකුට අද දේශපාලන පළිගැනීම් පිළිබඳ විමසන ජනාධිපති කොමිසම නොතීසි නිකුත් කළේ ලබන 16 වෙනිදා කොමිසම හමුවේ පෙනී සිටින ලෙසයි. ඒ මාධ්‍යවේදී ප්‍රගිත් එක්නලිගොඩ පැහැරගෙන යාමේ සිද්ධියට අදාළව ඉදිරිපත් කර ඇති පැමිණිල්ලකට අදාළවයි. එමෙන්ම අසාදුගත ත්‍රස්තවාදී ලේඛනයෙන් නම් ඉවත් කිරීමේ සිද්ධියකට අදාළව හිටපු අමාත්‍ය මංගල සමරවීර මහතාද එදිනම දේශපාලන පළිගැනීම් පිළිබඳ ජනාධිපති කොමිසම හමුවට කැඳවා තිබෙනවා. යහපාලන ආණ්ඩු සමයේ ලබා දුන් ඇතැම් නඩු තීන්දුව සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කර එම නඩු යලි විභාගයට ගත යුතු බව සිංහලයේ සංවිධානය පවසනවා. එම සංවිධානය මේ බව ප්‍රකාශ කළේ අද කොළඹදී කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදී. පහුගිය යහපාලන ආණ්ඩුව සමයේදී විශේෂයෙන්ම CID එක පොලිසිය අධිකරණය විනිසුරුවරුන් මේ සියල්ල එකතු වෙලා මේ රටේ දැවැන්ත විදිහේ නඩු තීන්දුව ගණනාවක් ලබා දුන්නා. CID එකේ ප්‍රධානී ශානි අබේසේකරත් එක්ක සාකච්ඡා කරමින් හෙට තියෙන නඩු තීන්දුව කොහොමද දෙන්නේ කියලා අද අවස් වෙනකොට රංජන රාමනායක වැනි චරිතවලට දුරකථන හරහා දැනුවත් කරමින් තනි කරම මේ නීතිය ක්‍රියාත්මක කරේ Tamanට ඕන විදිහට රිසිසේ ආందోලනාත්මක නඩු තීන්දුව වලදී විශේෂයෙන්ම පුද්ගලයන්ට මරණ දඬුවම ලබා දීලා ජීවිතේ කලවර කරන එවැනි ගණයේ අරපතල නඩු තීන්දුව බව ඔවුන්ට ඕන විදිහට ඒ වගේම අපි දැක්ක පද්මිනී රණවක වැනි චරිත ඒ නීති ශාස්ත්‍රයේ තනතුරු උසස් වීම බලාපොරොත්තුෙන් කොහොමද කටයුතු කරේ කියන ආකාරය ඒ වගේම ශානි අබේසේකර කොහොමද සාක්ෂිය දුවේ කොහොමද විනිසුරුවරුත් එක්ක රංජන රාමනායකලා කතා කරේ මේ විදිහට සමස්ත නීතිය දෙමගණම දූෂණය කරමින් කටයුතු කරා. ඒ නිසා අපි කියනවා වහාම ඒ නඩු තීන්දුව ලබලා දීලා මේ වෙන විට වින්දිතයන් වෙන මේ වෙන විට හිරගත වෙලා ඉන්න මේ වෙන විට මරණ දඬුවමට ලක් වෙලා ඉන්න මේ රටේ මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සු වෙනුවෙන් මොකද්ද සිද්ධ කරන සාධාරණය කරටක් එක නීතියක් වෙනුවෙන් ජනාධිපතිතුමා ප්‍රතිඥා දීලා තියෙන වෙලාවේදී අපි කියන කරුණා කරලා විශේෂ කොමිසම පත් කරලා යහපාලන ආණ්ඩුව සමයේදී අගතියටපත් වෙච්ච පාර්ශව වෙනුවෙන් ඒ නඩු තීන්දුව නැවත වතාවක් විභාගයට අරගෙන ඒ ජනතාවට ඒ වින්දිතයන්ට සාධාරණ ඉෂ්ට කරන්න. යෝජිත 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සකස් කර ඇත්තේ ජනාධිපතිවරයාට සිය සංවර්ධන කාර්යයන් කාර්යක්ෂමව ඉටු කිරීමට අවශ්‍ය බලතල ලබා දීමේ අරමුණින් බව නීති ශාස්ත්‍රයේ ප්‍රවීණයින් මත පළ කරනවා. 19 වෙනි සංශෝධනයේ ඇතුළත් වූ කරුණු කිහිපයක් හැර බොහෝ වගන්ති 20 වන සංශෝධනය මගින් වෙනස් කර තිබීමත් විශේෂත්වයක්. 19 වෙනි සංශෝධනය මගින් විධායක ජනාධිපතිවරයා සතුව පැවති ඇතැම් බලතල අග්‍රාමාත්‍යවරයා ප්‍රමුඛ පාර්ලිමේන්තුවට ලබා දුන් ලද යෝජිත 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය මගින් එම බලතල නැවතත් ජනාධිපතිවරයා වටා කේන්ද්‍රගත කොට තිබෙනවා. නමුත් ජනාධිපතිවරයාගේ දුර කාලය වාර ගණන සහ තොරතුරු පනත යන කරුණු නව සංශෝධනය මගින් වෙනස් කර නැහැ. අමාත්‍ය මණ්ඩලයේ ප්‍රධානියා මෙන්ම සමාජිකයෙකු වීමටද ජනාධිපතිවරයාට බලය ලබා දී ඇති අතර තමන් කැමති විෂයක් හෝ කාර්යයක් තමන්ට පපරා ගැනීමට හැකියාව පවතිනවා. එමෙන්ම අගමැතිවරයා ඇමති මණ්ඩලය සහ සෙසු ඇමතිවරුන් පත් කිරීම ඉවත් කිරීම හෝ වෙනස් කිරීමේ බලයද ජනාධිපතිවරයා සතුයි. අමාත්‍ය ධුර සඳහා සීමා පැනවීමක් සිදු කර නොමැති අතර ජනාධිපතිවරයාගේ අභිමතය පරිදි කලින් කලට අමාත්‍ය මණ්ඩලය නොවන අමාත්‍යවරුන් සහ නියෝජ්‍ය අමාත්‍යවරුන් පත් කිරීමට හැකි. 19 වන සංශෝධනය මගින් අග්‍රාමාත්‍යවරයාගේ උපදෙස් මත අමාත්‍යවරුන් පත් කළ යුතු බවට සඳහන් වූවද නව සංශෝධනයේ සඳහන් වැත්තේ අග්‍රාමාත්‍යවරයාගෙන් අදහස් විමසීම සුදුසුයයි ජනාධිපතිවරයාට හැඟී යන්නේ නම් පමණක් අග්‍රාමාත්‍යවරයාගේ අදහස විමසිය යුතු බව
බවයි. මීට පෙර පාර්ලිමේන්තුව විසිරුවා හැර නව පාර්ලිමේන්තුවක් පත්කර ගන්නා තෙක් ආණ්ඩුවේ අමාත්‍ය මණ්ඩලයේ හැර සෙසු අමාත්‍යවරුන්ගේ දොරයන් අහෝසි වූවත් නව සංශෝධනය මගින් අමාත්‍ය මණ්ඩලය වෙනත් ඇමතිවරුන් සහ නියෝජ්‍ය ඇමතිවරුන්ගේ දොරයන්ද අහෝසි වන්නේ නැහැ. එමෙන්ම නව පාර්ලිමේන්තුවක් ආරම්භ වී වසරක් ගිය පසුව විසිරුවා හැරීමේ බලයද ජනාධිපතිවරයාට හිමි. යම් පනතක් පාර්ලිමේන්තුව විසින් ප්‍රතික්ෂේප කළද ජනාධිපතිවරයාට ඍජුව එය ජනමත විචාරණයක් සඳහා යොමු කිරීමේ හැකියාවද මෙමගින් ලබා දී තිබෙනවා. සෑම පනතක්ම දින 7ක් ඇතුළත ගැසට් කළ යුතු බව 20 වෙනි සංශෝධනය මගින් යෝජනා කර ඇති අතර මීට පෙර ඒ සඳහා දින 14ක කාලයක් හිමි වුණා. 19 වැනි සංශෝධනයෙන් ගෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාව පාර්ලිමේන්තු සභාව ලෙස වෙනස් කරන අතර එහි සමාජිකයන් කරන 5 දෙනෙකුට සීමා කර තිබෙනවා. එය අනුව රජයේ ඉහළ තනතුරු වලට පත් කිරීම ජනාධිපතිවරයා විසින් සිදු කරන අතර පාර්ලිමේන්තු සභාව මගින් ඊට නිරීක්ෂණ ලබා දිය හැකියි. එමෙන්ම මැතිවරණ කොමිෂන් සභාව, ජාතික පොලිස් කොමිෂන් සභාව ඇතුළු කොමිෂන් සභා සඳහා සමාජිකයන් සහ සභාපතිවරුන් පත් කරනු ලබන්නේද ජනාධිපතිවරයා විසින්. ජාතික පොලිස් කොමිෂන් සභාවට පොලිස්පති හැර සෙසු පොලිස් නිලධාරීන්ගේ ස්ථාන මාරු කිරීම, විනය පියවර ගැනීම, උසස් කිරීම හෝ පත් කිරීම සඳහා මීට පෙර බලය හිමි වූවද නව සංශෝධනය මගින් හිමි වී ඇත්තේ පොලිස් නිලධාරීන්ට එරෙහිව සිදු කරන පැමිණිලි බාර ගැනීම සහ විමර්ශන කිරීමේ බලය පමණයි. යුද, ගුවන්, නාවික හමුදාපතිවරුන්, අගවිනිසුරුවරයා, අභියාචනාධිකරණයේ සභාපතිවරයා, විනිශ්චයකාරවරුන්, නීතිපති, විගණකාධිපති, පාර්ලිමේන්තු මහලේකම් ඇතුළු තනතුරු පත් කිරීමේ බලය ජනාධිපතිවරයා වෙත නව සංශෝධනය මගින් පවරා දී තිබෙනවා. එමෙන්ම ද්විත්ව පුරවැසි භාවයේ සහිත පුද්ගලයෙකුට පාර්ලිමේන්තු මැතිවරණයට ඉදිරිපත් වීම තහනම් කරමින් 19 වෙනි සංශෝධනයෙන් ගෙන ආ වගන්තිය නව සංශෝධනයක් මගින් ඉවත් කර තිබීමද විශේෂත්වයක්. ජනාධිපති ධුරය සඳහා තරග කිරීමට වයස අවුරුදු 35 ඉක්මවා තිබීමේ සුදුසුකම නව සංශෝධනය මගින් වයස අවුරුදු 30 දක්වා සංශෝධනය කර තිබෙනවා. අවුරුදු ගණනාවක් තිස්සේ බලයට පැමිණෙන පක්ෂ ජනතාවට පොරොන්දු දෙනවා ඔවුන් ජනාධිපති ක්‍රමය ඉවත් කරනවා කියලා. නමුත් ඇත්තටම ඔවුන් බලයට ආවට පස්සේ කරන්නේ ඒ තව තවත් ශක්තිමත් කිරීමයි. ඇත්තටම 20 වෙනි සංශෝධනයේ පෙන්වන්නේ ප්‍රජාතන්ත්‍රවාදය ප්‍රතික්ෂේප කිරීමක්. ඒ ජනතා අභිලාෂයන් ඉවත දමා තිබෙනවා. ඇත්තටම 20 වෙනි සංශෝධනයේ ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරලා තියෙනවද නැත්නම් ඒ දුර්වල කරලා තියෙනවද? අපි දකිනවා යම් යම් අඩුපාඩුක් තියෙනවා. ඒක අඩුපාඩුවක් තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 53 වන ව්‍යවස්ථාවේ දක්වලා තියෙනවා. අමාත්‍යවරු සහ ඒ අදාළ නියෝජ්‍ය අමාත්‍යවරු ඒ කාර්ය මණ්ඩලයේ සියලු දෙනා 4 වන උපලේඛනයේ සහ 7 වන උපලේඛනයේ ඒ දියුණුව වලට එකඟ විය යුතුයි කියලා පැහැදිලිව අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සඳහන් වෙලා තියෙනවා. නමුත් මෙම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය තුල 4 වන උපලේඛනයේ දියුණුව ගැන කතා කරාට 7 වන උපලේඛනයේ දියුණුව ගැන කතා කරන්නේ නැහැ. 7 වන දියුණුව කියන්නේ මේ රට තුල වෙනම රාජ්‍යයක් බිහි කරන්න, මේ රට කෑලි වලට කඩන්න, මේ රට බෙදන්න කියන කාරණේ සම්බන්ධයෙන් දියුණුව. පැහැදිලිව ඒ දියුණුව අනිවාර්යයෙන්ම අන්තර්ගත විය යුතුයි. මාත්‍යවරු හැටියට පත් වෙන අය, නියෝජ්‍ය අමාත්‍යවරු හැටියට පත් වෙන අයට වෙනම රාජ්‍යයක් ප්‍රවර්ධනය කිරීම හැකියාවක් නැහැ. ඒ අය දියුණුවම කළ යුතුයි. ඒ නිසා මම විශ්වාස කරනවා මේ 53 වන ව්‍යවස්ථාවේ මේ තියෙන ව්‍යවස්ථා සංශෝධනය වෙනස් වෙලා, නිවැරදි වෙලා ඒ ඉදිරිපත් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ සඳහා ඒ නිවැරදි කරන්න අපි මුල් තැනගෙන කටයුතු කරනවා. දැන් මේ ව්‍යවස්ථාවේදී රටේ ඉදිරි ගමන් මාර්ගය ඉක්මනින් ගෙන යාම සඳහා ජනාධිපතිතුමා විසින් 19 වෙනි ව්‍යවස්ථාවේ තිබුණු යම් යම් බලතල තමාතට පත් කරගෙන තිබෙනවා. කොමිෂන් සභාවල සමාජිකයන් පත් කිරීමේ බලය ජනාධිපතිතුමා පවරගෙන තියෙනවා. ඒක ඉස්සලා තිබුණේ ව්‍යවස්ථාදායක සභාවට. ඒ පත් කිරීම පිළිබඳව යම් යම් මත ඇති වුණා. ඒවා හරියාකාරව සිදු වුණාද නැද්ද කියන එක පිළිබඳව කොමිෂන් සභාවලින් දෙකක් අයින් කරලා තියෙනවා. විගණකාධිපති කොමිසමේ වැඩ කටයුතු පිළිබඳව විවිධ මත ඒ විගණකාධි දෙපාර්තමේන්තුව මගින්ම අපිට දැනගන්න ලැබුණා. ඒ නිසා තමයි රජයේ විසින් මේ තීරණය අරන් තියෙන්නේ. ජනාධිපතිවරයෙක් හැටියට පත් කරගත්ත කෙනාට බලතල සියල්ල නැති කරලා ඒවා කප්පාදු කරලා නාම මාත්‍රික ජනාධිපති කෙනෙක් මේ අවස්ථාවේ සිටීම යෝග්‍ය නැති බව තමයි රජයේ පිළි අරගෙන තිබෙන්නේ. රටේ ජනතාව විශාල වගකීමක් බාර දී තියෙනවා. ඒක කිරීම සඳහා වන මාර්ගය අවහිර වෙන අවස්ථාවන් තමයි මේ දුරු කරලා තියෙන්නේ. 20 වැනි ව්‍යවස්ථා සංශෝධනයේ සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලඥයන් පළ කළ අදහස් කිහිපයක් දැන් 19 වෙනි සංශෝධනය නිසා තමයි මේ රටේ පාස්කු ප්‍රහාරය සිද්ධ වුණේ. 19 වෙනි සංශෝධනයේ හේතු කොටගෙන තමයි පහුගිය කාලේ රට අරාජික තත්ත්වයට වැටුනේ. 19 වෙනි සංශෝධනය මුල් කරගෙන තමයි දීර්ඝ කාලයක් මැතිවරණ කල් දාලා අදටත් පළාත් සභා මැතිවරණවත් පවත්වන්න බැරි තත්ත්වයකට පත් වෙලා තියෙනවා. 19 පිළිබඳව හදපු ප්‍රධාන සැකය තමයි පූජිත් ජයසුන්ද පොලිස්පතිවරයාගේ පාස්කු ප්‍රහාර තියෙන සම්බන්ධය. නිසා එවැනි පොලිස්පතිවරයෙක් ඉවත් කර ගැනීම සඳහා 19න් බාධා හැදුවා කියලා. ඒක බොරුවක්. පොලිස්පතිවරයා පත් කිරීමේ ක්‍රමවේදය වෙනස් වීම විතරයි. ඉවත් කිරීම කිසිසේත්ම වෙනස් වුණේ නැහැ. කල යුතුව තිබුණේ එම ස්වාධීන කොමිෂන් සභා ක්‍රියාකාරීත්වයේදී හෝ අනිකුත් ආයතනයන් මෙහෙවීමේදී හෝ යම් අඩුවක් තිබුණා නම් ඒ අඩුව निराකරණය කිරීම දිශාවට තමයි සංශෝධනය ආයුධ තිබුණේ. මෙම ව්‍යවස්ථා සංශෝධනය ප්‍රජාතන්ත්‍ර විරෝධී, විනාශකාරී, ඒ වගේම
ජනතාවට අහිත කරන්නේ. මමයි සභානායකයා හැටියට 19 වෙනි සංශෝධනය ගෙනාවේ. එක්කෙනෙක් කරෙන්න විපක්ෂ ඡන්ද දුන්නා. අද 19 ගැන විවේචනය කරන අය එදා සියල්ලම ඡන්ද දුන්නා. දැන් මේ සංශෝධනය අධිකරණයට යනවා. ඉතින් මම ශ්‍රේෂ්ඨ අධිකරණයට අපි ඉල්ලීමක් කරනවා. අවශ්‍යතාවය අපිට ලබා දෙන්න කියලා. 20 වෙනි සංශෝධනයේ යටතේ අවුරුද්දෙන් අවුරුද්දට පාර්ලිමේන්තුව විසිරු හරින්න පුළුවන්. කොහොම ස්ථාවර වෙන්නේ? මේක hina යනවා මේව හැනකොට. රට අස්ථාවර වෙනවා. අපි සාකච්ඡා කරනවා නේද? සාකච්ඡා කරලා යනවා. එදා ඒ 19 වෙනි සංශෝධනයට අදාළ විවාදෙදි පවා අපි කරපු කතාව කියවලා බැලුවොත් ඒකට විරුද්ධ කතාවක් කරලා තියෙනවා. ඒකේ තියෙන අගතිගාමී පැත්ත පෙන්වා දෙන කතාවක් කරලා තියෙනවා. කොටසකගේ බලපෑම නිසා තමයි කණ්ඩායමක් හැටියට ඒ තීරණය ගන්න උනේ. 19 වෙනි සංශෝධනයෙන් වෙච්ච අවුල මේ රටේ ජනතාව දැක්කා. රටේ ජනාධිපති කලිසම ඇඳගෙන ඉන්නවා, අගමැති කමිස ඇඳගෙන ඉන්නවා. කවුරුවත් පූර්ණ ඇඳුම ඇඳගෙන නැහැ. ඡන්දෙ දීලා ජනාධිපති පත් කරලා ඒ ජනාධිපති තීරණ ගන්න ඕනේ එක එක විකාර කොමිසම් වලින් අහලා නම් එහෙනම් ඉතින් කොමිසම් වලටම ඡන්දෙ දෙන්න ඕනේ. ව්‍යවස්ථානුකූලව රටේ ජනාධිපතිවරයා මහජන ඡන්දයෙන් නම් තෝරාපත් කරගන්නේ. මහජනතාව තමන් සතු පරමාධිපත්‍ය බලයේ විධායක බලය දෙන්නේ ජනාධිපතිට නම් ඒ විධායක බලය තියෙන්න ඕනේ ජනාධිපති අතේ. එහෙම නැතු NGO කාර්යෝ අතේ නෙවෙයි. මේ පාර්ලිමේන්තු සභාවට පුළුවන් වෙන්නේ නිරීක්ෂණ පමණයි. නිර්දේශන බෑ. ස්වාධීන කොමිෂන් සභාවලට නිර්දේශ බෑ. නිරීක්ෂණ විතරයි. ඕන ඇමතිවරයෙක් පන්නන්න පුළුවන්. ආණ්ඩුවක් පන්නන්න ජනාධිපතිතුමාට සම්පූර්ණ බලය තියෙන ඕනෑම වෙලාවක. එතකොට කොහොමද මේක ප්‍රජාතන්ත්‍රවාදී වෙන්නේ? ගියාණ්ඩුණත් ප්‍රජාතන්ත්‍රවාදී කිව්වට ඒගොල්ලෝ විධායක ජනාධිපති ධූරය අහෝසි කිරීම ගැන පොරොන්දු දීලා අන්තිමට ගෙනාවේ මේ සොච්චම් බලයක් අඩුම ගන්න ජනාධිපතිව නීතිය ඉදිරියේ මුක්තිය වගේ දේවල් පවා ජනාධිපතිට අහිමි නොකර තමයි 19 වෙනි සංශෝධනය ගෙනාවේ. පොරොන්දු උනේ සිංහෙක් දෙනවා කියලා දුන්නේ මීපැටි. දැන් මේ ආණ්ඩුව කරලා තියෙන දුන්නු මීපැටියවත් නැවත උදුරගෙන තියෙනවා. දැන් අවුරුදු 30 ගානක් ජේ.ආර් ජයවර්ධන හිටියා. ආර් ප්‍රේමදාස, චන්ද්‍රිකා, ඒ වගේම මහින්ද රාජපක්ෂ යන ජනාධිපතිවරු කරාපු ඒ විධායක ජනාධිපති ක්‍රමයේ උත්තර කාලයක් ආවේ. ඒ කාලේ කවුද නරකයි කිව්වේ? කොහොම හොඳයි කියලා නේ කිව්වේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා ජනාධිපතිවරයා හැටියට කටයුතු කරන තමයි මේක නරක. ජනාධිපතිවරයා සහ වත්මන් රජය විසින් සිදු කරන ලද ඇතැම් පත්කිරීම් සම්බන්ධයෙන් අද මහා සංඝරත්නය අදහස් පළ කළා. උඩුවේ ධම්මාලෝක හාමුදුරන් වහන්සේ පිරිත් දානවාය කියලා අධිකරණයට පවා අරගෙන ගිහිල්ලා නඩු දාපු මිනිස්සු බුදුරජාණන් වහන්සේගේ උප්පත්තිය බුදු වීම පිරිනිවන් පෑම කියන තෙමකුල සිදුවෙච්ච ඉන්දියාවේ මහකොමසාරිස්වරයා හැටියට පත් කර හැරීම තුලින් බොහෝ ප්‍රශ්න ගැටලු රාශියක් ඇතිවීමට ඉඩ තිබෙන ජනාධිපතිතුමා පත් කිරීමට මේ ආණ්ඩුවට 3/2 බලයක් ලබා දීම සඳහා අපකප වෙච්ච භික්ෂුන් වහන්සේලා හැටියට අපි අපේ බලවත් විරෝධය මේ සඳහා පළ කර සිටිනවා. ආණ්ඩුවට අපි කියනවා 3/2 බලයක් ගත් පමණින් හිතුවක්කාර තීන්දුව తీරන ගන්න එපා. මේ කාරණාව සම්බන්ධයෙන් නැවත හිතලා බලන්න. මිලින්ද මොරගොඩ මැතිතුමා හොඳ බෞද්ධයෙක් කියලායි මම විශ්වාස කරන්නේ. එතුමා කරන වැඩ කරපු වැඩ මේ සමාජයේ බොහෝ දෙනෙක් දන්නේ නැහැ. ඕනෑම වෙලාවක භික්ෂුන් වහන්සේට උදව් කිරීමට පෙළඹී සිටින කෙනෙක්. යම් සුළු සිද්ධීන් අල්ලගෙන එතුමාගේ චරිතයට මඩ ගහනවා කියන එකයි මම විශ්වාස කරන්නේ. භික්ෂුන් වහන්සේගෙනුත් මම ඉල්ලා හිටිනවා. හරියට නොදැන කතා කරන්න එපා. දැනගෙන කතා කරන්න. මිලින්ද මොරගොඩ මැතිතුමා පිළිබඳ. අපි මේ වැඩවලට යවන්න ඕනේ සුදුස්සෝ යවන්න ඕන නම් සුදුස්සන්ව රජය මගින් තෝරගන්නට ඕනේ. දැන් වර්තමාන ජනාධිපතිතුමාව තේරුවේ අපි කියලා බොහෝ දෙනෙක් කියනවා. කතා කළාට කමක් නැහැ. ඒ වැඩේ ජනාධිපතිතුමාට ඕන කරන විදිහට කරන්න ඉඩ දෙන්න ඕනයි කියන එකයි මගේ විශ්වාසය. මේ අතර පෞද්ගලික උත්සවාදිය සඳහා සහභාගී නොවීමට ජනාධිපතිවරයාගෙන ඇති තීරණය සම්බන්ධයෙන් අස්ගිරි අනුනායක හිමියන් අදහස් පළ කළා. ඒක ජනාධිපතිතුමා ගත්ත ඒ ක්‍රියාමාර්ගය මේ රටට අත්‍යවශ්‍ය දෙයක්. මොකද මේ අද වෙලා තියෙන්නේ අපි උත්සවවල ගිහින් පැය 2-3 රැඳී සිටිනවා. හුඟක් දෙනා කතාව වැඩි, වැඩ කටයුතු අඩුයි. කොයිතරම් කාලේ නාස්ති වීමද. ජනාධිපතිතුමා මේ රටේ තියෙන සියලුම උත්සව නියෝජනය කරන්න ගියොත් රටේ නායකයා වශයෙන් එතුමාට මේ රට වෙනුවෙන් වැඩක් කරන්න කාලේ නැති වෙනවා. ඒ වගේම මේ රට ගොඩ ගන්න නම් අනවශ්‍ය විදිහට අනිවාර්යයෙන්ම කපා ඇරලා අවශ්‍ය තැනට ඒ අවශ්‍ය මුදල් වැය කරන වැඩ පිළිවෙලක් යොදන්න ඕනේ. හෙරොයින් ජාවාරමේ නිරත වූ එකම පවුලේ සොහොයුරියන් දෙදෙනෙක් පානදුර නිව්ඩාව ප්‍රදේශයේදී අත්අඩංගුවට ගැනීමට පොලිසිය සමත්ව තිබෙනවා. මේ අතර තවත් එකම පවුලේ සොහොයුරන් දෙදෙනෙක් පිළියන්තලදී අත්අඩංගුවට ගෙන ඇත්තේ ගංජා සන්තකයේ තබා ගැනීම හේතුවෙන්. පානදුර දකුණ ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයාට ලද තොරතුරකට අනුව මත්කුඩු ජාවාරමේ නිරත මොරටුව මොරවත්ත ප්‍රදේශයේ පදිංචි කාන්තාවන් දෙදෙනෙකු සොයා පානදුර පොලිසිය මෙහෙයුමක් ආරම්භ කළා.
ඔවුන්ට දැනගන්නට ලැබී ඇත්තේ අදාළ කාන්තාවන් දෙදෙනා පානදුර නිව්ඩාන ප්‍රදේශයේ නිවසකට පැමිණ ඇති බවයි. ඒ අනුව කාන්තා පොලිස් නිලධාරියක් යොදවා එම නිවස වැටලීමට පොලිසිය කටයුතු කළා. එහිදී රුපියල් ලක්ෂ 4කට ආසන්න වටිනාකමකින් යුත් හෙරොයින් ග්‍රෑම් 15කට ආසන්න ප්‍රමාණයක් සංගවාගෙන සිටි කාන්තාවන් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනීමට හැකි වුණා. පොලිසිය සඳහන් කළේ ඔවුන් දෙදෙනා අවුරුදු 40 සහ 55 වයස්වල පසුවන එකම පවුලේ සොහොයුරියන් දෙදෙනෙකු බවයි. ඔවුන් සන්තකයේ තිබී ජංගම දුරකථන 4ක් සහ වරින් වර අධික මුදල් ප්‍රමාණයක් තැන්පත් කරන ලබ ඇති බැංකු ගෙනුමකට අදාළ බැංකු පොතක්ද පොලිසිය බහරට ගෙන තිබෙනවා. දුරකථන විශ්ලේෂණ වාර්තා ඔස්සේ තවදුරටත් විමර්ශන සිදු කරන බව පොලිසිය සඳහන් කළා. පයාගල පොලිසියට ලද තොරතුරට අනුව කළ පරීක්ෂාවකදී පයාගල ගොඩැල්ලවත්ත ප්‍රදේශයේ කුලී නිවසක් තුළ මත්කුඩු පැකට් කරමින් සිටියේදී කාන්තාවන් ඇතුළු පුද්ගලයන් 4 දෙනෙකු අත්අඩංගුවට ගැනුණා. සැකකරුවන් සන්තකයේ තිබී ජංගම දුරකථන 4ක් පොලිස් බහරට ගත් අතර අත්අඩංගුවට පත් වූ මත්කුඩු වල වටිනාකම ලක්ෂ 6කට අධිකයි. මේ අතර හෙරොයින් ජාවාරම් නිරත මව පියා සහ දියණියක මාතලේ කළුතෑවල නරිකන්ද ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන ඇත්තේ ඊයේ රාත්‍රියේ කළ පැටලීමකදී. බොවුන් විවාහ සහ අවමංගල උත්සවවලට සහභාගී වී පැමිණෙන මුවාවෙන් සුඛෝපභෝගී වාහන මගින් කොළඹ සිට මාතලේ දක්වා හෙරොයින් ප්‍රවාහනය කර නිවස තුළදීම අලෙවි කරන බව අනාවරණ කරගෙන තිබෙනවා. මේ අතර බුත්තල පොලිස් විශේෂකාර්ය බලකා කඳවුරේ නිලධාරීන් කොස්ලන්ත උණකන්ද ප්‍රදේශයේ ගංජා හේනක් වටලා පුද්ගලයෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. එහි ගංජා ගස් 5000කට අධික ප්‍රමාණයක් වගා කර තිබූ අතර එහි වටිනාකම රුපියල් ලක්ෂ 50කට අධික බව පොලිසිය සඳහන් කළා. අඩි 6කට වඩා වැඩි උසකින් සරුවට වැවී තිබූ සියලු ගංජා ගස් ගලවා විනාශ කර දැමීමට කටයුතු කළ පොලිස් විශේෂකාර්ය බලකා නිලධාරීන් සැකකරු කොස්ලන්ද පොලිසිය වෙත බහර දුන්නා. මේ අතර ගංජා ග්‍රෑම් 5ක ප්‍රමාණයක් සමග එකම පවුලේ සහෝදරයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනීමට පිළියන්දල පොලිසිය සමත් වුණා. ඒ ලද තොරතුරකට අනුව පිළියන්දල මාකන්දන විජිතපුර ප්‍රදේශයේ නිවසක කළ සෝදිසි මෙහෙයුමකදී නිවසේ අල්මාරියක සංගවා තිබූ මාංචුවල දෙකක්ද පොලිස් බහරට ගත් අතර එය උපයෝගී කර ගනිමින් කිසියම් අපරාධයක් සිදු කර ඇද්දැයි පොලිසිය පරීක්ෂණ සිදු කරනවා. අත්අඩංගුවට පත් වූයේ 27 සහ 35 වයස්වල පසුවන සහෝදරීන් දෙදෙනෙක්. බීගමුව අපරාධ කොට්ටාසේ බුද්ධ්‍යංශයට ලද තොරතුරකට අනුව පුද්ගලයන් දෙදෙනෙකු මද්‍රව්‍ය මිලදී ගැනීමට පැමිණෙන බවට අනාවරණ වීමත් සමග ඔවුන් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔවුන්ගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම හමුවේ තවත් පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගත්තේ ලක්ෂ 10ක මුදලක් සහ හෙරොයින් ග්‍රෑම් 12යි අයිස් ක්‍රෑම් 4ක්ද සමගින්. අදාළ මද්‍රව්‍ය කැබ් රථයක් තුළ සූක්ෂමව සංගවා තිබියදී සොයාගෙන ඇති අතර සැකකරුවන් රැඳවුම් නියෝග ලබා ගැනීමෙන් වැඩිදුර විමර්ශන ක්‍රියාත්මක කරනු ලබනවා. ඇඹිලිපිටිය තොරකොළයාය ප්‍රදේශයේ පවත්වාගෙන ගිය ගංජා හේන් දෙකක් වැරලීමට ඇඹිලිපිටිය පොලිසිය කටයුතු කළ අතර එහිදී පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගැනුණා. මිලියන 23ක දුම්බැටි තොගයක් කන්ටේනරයක් තුලින් සොයා ගැනීමට ශ්‍රී ලංකා රේගුවේ මධ්‍යම විමර්ශන ඒකකයේ නිලධාරීන් සමත් වුණා. එම දුම්බැටි තොගයේ වටිනාකම කෝටි 13කට අධිකයි. මේක ලංකාවට ආනයනය කළ තියෙන්නේ ප්‍රතිඅපනයනය වෙනත් රටකට කිරීම බලාපොරොත්තු වෙන තමයි. නමුත් සිගරට් ප්‍රමාණය ලංකාවේ අපි සැක කරනවා මාකට් එකට දාන්න ගෙනාපු සිගරට් කියලා. එහෙම වුණා නම් ශ්‍රී ලංකාවට මිලියන් 100ක පමණ රාජ්‍ය බදු ආදායමක් අහිමි වෙන්න තිබිච්ච අවස්ථාවක්. මේ සිගරට් කල්ලි කිව්වීමට ආසන්න පරණ සිගරට් වගේක් තමයි විමර්ශන අනුව අපිට නිරාවරණය වෙලා තියෙන්නේ. මේ අතර බම්බලපිටිය පොලිස් දූෂණ මර්දන අංශයේ නිලධාරීන්ට ලද තොරතුරට අනුව සිදු කළ වැටලීමකදී රුපියල් ලක්ෂ 10ක් පමණ වටිනා නීති විරෝධී දුම්බැටි 12000ක් සමග චීන ජාතිකයෙකු පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. කොළඹ ටොරින්ටන් වත්ත ප්‍රදේශයේ චීන ජාතිකයින් නවාතන්ගෙන සිටින නේවාසිකාගාරයක සංගවා තිබියදී මෙම දුම්බැටි තොගය සොයාගත් බවයි පොලිසිය සඳහන් කළේ. චීන ජනරජයට අයත් රාජ්‍ය ව්‍යාපාර කිහිපයකට සහ විධායක නිලධාරීන් පිරිසකට වීසා සීමා කිරීම ඇතුළු තවත් සීමා පැනවීමට ඇමරිකාව තීරණය කර තිබෙනවා. මෙරට වරාය නගර ව්‍යාපෘතියේ ඉදිකිරීම් සමාගමේ මව් සමාගම වන CCC සමාගම මගින් පාලනය වන සමාගම් කිහිපයක් ඇතුළුව චීන ජනරජයට අයත් රාජ්‍ය ව්‍යාපාර 24ක් මෙම සීමා පැනවීමට ඇතුළත්. මෙම සීමා කිරීම හරහා වරාය නගර ව්‍යාපෘතියට බලපෑමක් ඇද්ද යන්න පිළිබඳවත් අප සොයා බැලුවා. කොළඹ පිහිටි අමරිකානු තානාපති කාර්යාලය නිවේදනය කළේ දකුණු චීන මුහුදේ සිදු කරන අහිතකර ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් අවධානය යොමු කර ඇමරිකාව මෙම සීමා පැනවීමට තීරණය කළ බවයි. ඒ අනුව එම පුද්ගලයන්ට ඇමරිකාවට ඇතුළු වීමට නොහැකි වන අතර ඔවුන්ගේ ආසන්නතම පවුලේ සමාජිකයින්ටද එම වීසා සීමාවන් බලපෑමට ඉඩ ඇති බව එම නිවේදනයේ සඳහන්. ඒ අනුව China Communication Construction Company හෙවත් CCCC සමාගමේ පරිපාලිත සමාගම් කිහිපයක් ඇතුළු රාජ්‍ය ව්‍යාපාර 24ක් ඇමරිකානු වාණිජ්‍ය දෙපාර්තමේන්තුව මගින් සම්බාධක පැනවෙන ලයිස්තුවට ඇතුළත් කර තිබෙනවා. ඒ අනුව එම ලයිස්තුගත සමාගමකට භාණ්ඩ ලබා දීමට පෙර විශේෂ බලපත්‍ර ලබා ගැනීමට අවශ්‍ය විය හැකියි. ඇමරිකානු තානාපති කාර්යාලය නිකුත් කළ නිවේදනයෙන් චීන ජනරජය වෙත චෝදනාවක්ද සිදු කර තිබෙනවා. ඒ චීනය 2013 වසරේ පටන් තම රාජ්‍ය ව්‍යාපාරය යොදා ගනිමින් දකුණු චීන මුහුදේ අක්කර 3000ක් ඉක්මවන ප්‍රමාණයක මුහුදු පත්ලේ රොන්මඩ ඉවත් කිරීම සහ නීති විරෝධී අන්දමින් ගොඩ කිරීම සහ එම කලාපය අස්ථාවර කිරීමටත් සිය අසල්වාසීන්ගේ ස්වෛරී අයිතිවාසිකම් පාගා දැමීමටත් කටයුතු කර ඇති බවටයි.
එය විශාල පාරිසරික විනාශයක් බවයි ඔවුන් පෙන්වා දෙන්නේ. මීට නායකත්වය දෙන්නේ CCCC සමාගමට අනුබද්ධ ඉදිකිරීම් සමාගමක් බව පෙන්වා දෙන ඇමරිකාව ලෝපුරා දූෂණ ක්‍රියා, කොල්ලකාර මූල්‍යකරණය, පාරිසරික විනාශය සහ අනෙකුත් අනිසි ක්‍රියා සඳහාද CCCC සමාගමට අනුබද්ධ ආයතන සම්බන්ධ වී ඇති බව පවසනවා. ඒ අනුව එවැනි සමාගම් සමග සිදු කරන ගනුදෙනු පරීක්ෂා කිරීමට අදාළ රටවල් ක්‍රියා කරනු ඇතැයි තමන් බලාපොරොත්තු වන බවද ඇමරිකාව නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් සඳහන්. කොළඹ වරාය සමීපයේ හෙක්ටයාර 269ක් පුරා ඉදිකෙරෙන කොළඹ වරාය නගර ව්‍යාපෘතිය සඳහා සම්බන්ධ වී සිටින්නේ චයිනා කමියුනිකේෂන් කන්ස්ට්‍රක්ෂන් කම්පැනි හෙවත් CCCC සමාගම බැවින් ඇමරිකාවේ මෙම නිවේදනය සම්බන්ධයෙන් ඔවුන්ගේ ප්‍රතිචාරය අප විමසා සිටියා. අපේ මව් සමාගම තමයි චයිනා කමියුනිකේෂන් කන්ස්ට්‍රක්ෂන් සමාගම. මේ එක්සත් ජනපදයේ සම්බාධක අනු සමාගම් කීපයකට තමයි පනව ඇත්තේ. එම අනු සමාගම් සහ වරාය නගරය අතර වර්තමානයේ සම්බන්ධතාවයක් නැත. එම නිසා අපි විශ්වාස කරනවා මෙම නිවේදනයෙන් පෝට් සිටි ව්‍යාපෘතියට බලපෑමක් නැති බව. නමුත් එක් තීරයක් එක් මාවතක් යන චයිනා සංකල්පයේ පෝට් සිටි ව්‍යාපෘතිය සුවිශේෂ ව්‍යාපෘතියක්. එම නිසා සමීපව අවධානය යොමු කරනවා. ඒ කියන්නේ වරාය නගර ව්‍යාපෘතියේ දෙවන අධීර යටතේ ආයෝජකයින් ගෙන්වා ගැනීමට බලාපොරොත්තුව තිබෙනවා. දැන් ආයෝජකයින් ගෙන්වා ගැනීම සඳහා මේ සීමා පැනවීම මොන ආකාරයේ බලපෑමක් ඇති කරයිද? අපි විශ්වාස කරනවා එයින් ලොකු බලපෑමක් නැති බව. ආයෝජකයන් ලංකාවට ඇවිල්ලා ආයෝජනය කරද්දී මෙම ව්‍යාපෘතියේ ලෑන්ඩ් ලීස් එක හම්බ වෙන්නේ ශ්‍රී ලංකා රජෙක්. අපි හිතනවා ආයෝජනය සඳහා කිසිම බලපෑමක් මෙම නිවේදනයෙන් නැති බව. මරණ දණ්ඩනය නියමව සිටින ප්‍රේමලාල් ජයසේකරට පාර්ලිමේන්තු සභාවාර සඳහා සහභාගී වීමට අවසර ලබා දීම පිළිබඳ තීරණය එළඹෙන සඳුදා දැනුම් දෙන බව අභියාචනාධිකරණය අද ප්‍රකාශ කළා. ඒ ප්‍රේමලාල් ජයසේකර විසින් ගොනු කර තිබූ රේට් පෙත්සම අද සලකා බැලූ අවස්ථාවේදී පෙත්සම්කාර ප්‍රේමලාල් ජයසේකර මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් කියා සිටියේ මිනීමැරීමේ චෝදනාවකට වරදකරු කෙරුණු තම සේවාදායකයාට රත්නපුර මහාධිකරණය මගින් ජූලි මාස 31 වැනිදා මරණීය දණ්ඩනය නියම කළ බවයි. එම දඬුවමට එරෙහිව ඔහු විසින් අගෝස්තු මාස 4 වැනිදා අභියාචනයක් ඉදිරිපත් කළ බවත් ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා සඳහන් කළා. පසුගිය පාර්ලිමේන්තු මැතිවරණයේදී රත්නපුර දිස්ත්‍රික්කෙන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකු වශයෙන් තේරීපත් වී ඇති බව මැතිවරණ කොමිසම මගින් ගැසට් නිවේදනයක් මගින් ප්‍රකාශ කර ඇති බැවින් පාර්ලිමේන්තු රැස්වීම් වලට තමන්ව සහභාගී කරවන ලෙස තම සේවාදායකයා කිහිප අවස්ථාවකම බන්ධනාගාර නිලධාරීන්ගෙන් ඉල්ලීම් කළත් ඔවුන් එම ඉල්ලීම ප්‍රතික්ෂේප කළ බවයි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා සඳහන් කළේ. ඒ ඔහු පාර්ලිමේන්තු රැස්වීම් වලට සහභාගී වීමට, අසුන් ගැනීමට හා ඡන්දය ප්‍රකාශ කිරීමට නුසුදුස්සෙකු බවට නීතිපතිවරයා විසින් මතයක් පළ කර තිබීමේ හේතුවෙන් බවයි ජනාධිපති නීතිඥවරයා පෙන්වා දුන්නේ. ඔහු වැඩිදුරටත් සඳහන් කළේ එය තීරණය කිරීමේ බලය කතානායකවරයා වෙත පැවරී තිබෙන බවයි. මරණීය දණ්ඩනය හිමි වූ විත්තිකරුවෙකු එම දඬුවමට එරෙහිව අභියාචනයක් ඉදිරිපත් කළ විගස එම දඬුවම ක්‍රියාත්මක වීම නවතින බවද ඔහු සඳහන් කළා. එම දඬුවමට එරෙහිව අභියාචනයක් ඉදිරිපත් කර තිබෙන අවස්ථාවක විත්තිකරු සම්බන්ධයෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව මගින් සහතික කර තිබෙන නිර්දෝෂී භාවයේ පූර්ව නිගමනය නැමැති නීතිමය තත්ත්වය ක්‍රියාත්මක වන බව පෙන්වා දුන් ජනාධිපති නීතිඥවරයා එවැනි තත්ත්වයේ පසුවන පුද්ගලයෙකුට පාර්ලිමේන්තුවේ රැස්වීම සඳහා සහභාගී වීමට නීතිමය වශයෙන් බාධාවක් නොමැති බවයි තර්ක කර සිටියේ. එහිදී අදාළ පෙත්සමේ වග උත්තරකරුවන් ලෙස නම් කරනු ලැබ සිටින බන්ධනාගාර කොමසාරිස් ජනරාල් තුෂාර උපුල්දෙනිය සහ වැලිකඩ බන්ධනාගාර අධිකාරීවරයා වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජනරාල් නෙරිල් පුල්ලේ මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 89 ඈ වගන්තිය මගින් මරණීය දණ්ඩනය ලැබූ පුද්ගලයෙකුට පාර්ලිමේන්තුවේ අසුන් ගැනීමට සහ එහි ඡන්දය ප්‍රකාශ කිරීමට සුදුසුකම් නොලබන බව පැහැදිලිවම සඳහන් කර ඇතැයි පෙන්වා දුන්නා. යම් පුද්ගලයෙකු තමන්ට නියම වී තිබෙන මරණීය දණ්ඩනයට එරෙහිව අභියාචනයක් ඉදිරිපත් කළහොත් සිදුවන්නේ එම මරණීය දණ්ඩනය ක්‍රියාත්මක වීම නැවතීම පමණක් යයි පෙන්වා දුන් නියෝජ්‍ය සොලිසිටර් ජනරාල් වරයා ඒ තුලින් ඔහු වරදකරුවෙකු කරමින් අධිකරණය විසින් දුන් තීන්දුව අත්හිටුවීමක් සිදු නොවන බවද සඳහන් කළා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 89 ඈ වගන්තිය ප්‍රකාරව මරණීය දණ්ඩනය හිමිව තිබීම පාර්ලිමේන්තුවේ අසුන් ගැනීමට බාධාවක් නොමැති බවට පෙත්සම්කාර පාර්ශ්වය ඉදිරිපත් කරන තර්කය පිළිබඳව විභාගයක් පවත්වන්නේ නම් ඒ සඳහා අදාළ වගන්තිය අර්ථකථනය කිරීමට සිදුවන බවත් එවැනි නීතිමය අර්ථකථනයක් සිදු කිරීමට බලය පැවරී තිබෙන්නේ ශ්‍රේෂ්ඨාධිකරණයට පමණක් යයිද නියෝජ්‍ය සොලිසිටර් ජනරාල් වරයා පෙන්වා දුන්නා. ඒ අනුව මෙම පෙත්සම සම්බන්ධයෙන් ඉදිරි පියවර ගැනීම සඳහා එය ශ්‍රේෂ්ඨාධිකරණය වෙත යොමු කරන ලෙසයි ඔහු අභියාචනාධිකරණ විනිසුරු මඩුල්ල ඉදිරියේ
ඉල්ලා සිටියේ. මෙහිදී අභියාචනාධිකරණයේ සභාපති විනිසුරු නවාස් මහතා ප්‍රශ්නයක් මතු කරමින් බන්ධනාගාරගතව සිටින පිල්ලයන් නැමැත්තා ඉකුද්දා පාර්ලිමේන්තු රැස්වීම වලට සහභාගී වූ අයුරු තමා ජනමාධ්‍ය ඔස්සේ දුටු බවත් එය සිදු වූයේ කෙසේදැයි නියෝජ්‍ය සොලිසිටර් ජනරාල්වරයාගෙන් ප්‍රශ්න කර සිටියා. ඊට පිළිතුරු දෙමින් නියෝජ්‍ය සොලිසිටර් ජනරාල් නෙරල් පුල්ලේ මහතා සඳහන් කර සිටියේ පිල්ලයන් යනු අධිකරණය මගින් වරදකරු කරනු ලැබූ පුද්ගලයෙකු නොවන බවයි. එම කරුණ මෙම තත්ත්වය හා සංසන්දනය කළ නොහැකි බවද ඔහු කියා සිටියා. අදාළ පෙත්සමේ වග උත්තරකරුවෙකු ලෙස නම් කර සිටින පාර්ලිමේන්තු මහලේකම්වරයා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ උදිත ඉහළ හේවා මහතා අධිකරණය හමුවේ කරුණු දක්වමින් පෙන්වා දුන්නේ අප පනතේ 20 වන වගන්තියට අනුව අධිකරණය මගින් වරදකරු කර දඬුවම් නියම කළ පුද්ගලයෙකු ඊට එරෙහිව අභියාචනයක් ඉදිරිපත් කළ විගස ඔහු රිමාන්ඩ් සිරකරුවෙකු බවට පත්වන බවයි. රිමාන්ඩ් සිරකරුවෙකුට පාර්ලිමේන්තු රැස්වීම සඳහා සහභාගී වීමට නීතිමය බාධාවක් නොමැති බව ඔහු පෙන්වා දුන්නා. ඒ අනුව ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීවරයාටද පාර්ලිමේන්තු රැස්වීම සඳහා පැමිණීමට බාධාවක් නොමැති බව සඳහන් කර සිටියා. සියලු පාර්ශ්ව ඉදිරිපත් කළ කරුණු සලකා බැලූ අභියාචනාධිකරණ විනිසුරු මඩුල්ල පෙත්සම්කරු ඉල්ලා සිටින ඉල්ලීම් පිළිබඳ සිය තීරණය ලබන සඳුදා ප්‍රකාශයට පත් කරන බව නිවේදනය කළා. දැන් රටවටා හිරු. රටවටා හිරු. පසුගිය මහමැතිවරණ සමයේ දේශපාලන වේදිකාවේ මතභේදාත්මක කතාබහකට ලක් වූ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ රාජ්‍ය අමාත්‍ය රොෂාන් රණසිංහ මහතා අද එකම උත්සවයක් සඳහා පැමිණ සිටියා. ඒ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සොහොයුරු වන ඩඩ්ලි සිරිසේන මහතාගේ මූල්‍ය ප්‍රතිපාදන මත පොළොන්නරුව පැරකුම් උයන ප්‍රදේශයේ ඉදිකරන ලද වැඩිහිටි නිවාසය විවෘත කිරීමේ උත්සවයටයි. එහිදී ඔවුන් දෙපළ සුහද කතාබහක නියැලී සිටින ආකාරය මෙලෙස දැක ගන්නට හැකි වුණා. අපි ජීවත් වෙන්නේ ටික කාලයයි. ඒ කාලේ අපි කවුරුත් සමගියෙන් සිටිය යුතුයි. ගම්පහ දිස්ත්‍රික් මහරෝහලේ ශල්‍යාගාරයක වායු සමීකරණයක ජලකාන්දුවක් හේතුවෙන් අක්ෂි සහ අස්ථි ශල්‍ය කර්ම සියල්ල සති 3ක සිට මුළුමනින්ම නවතා දැමීමට රෝහල් කාර්ය මණ්ඩලයට සිදු වී තිබෙනවා. ඒ හේතුවෙන් රෝගීන් රාගම සහ කොළඹ ජාතික රෝහලට ඇතුළත් කිරීමට කටයුතු යොදා තිබෙනවා. ගොඩකවෙල ගලහිටිය ප්‍රදේශයේදී බස් රථ දෙකක් ගැටි අනතුරක් සිදුව ඇති අතර එක් බස් රථයක පිටුපස අසුනේ කවුළු අසල වාඩි වී අත තබාගෙන ගිය තරුණයෙකුගේ දකුණු අත වැලමිටට ඉහළින් වෙන් වී තිබෙනවා. අදාළ තරුණයා කහවත්ත මූලික රෝහල වෙත ඇතුළත් කිරීමෙන් පසු අත බද්ධ කිරීම සඳහා මේ වන විට කොළඹ ජාතික රෝහල වෙත රැගෙන ගොස් තිබෙනවා. අප වාර්තාකරු සඳහන් කළේ මාර්ගයේ ඉවුරක් අසල තිබූ අතේ කොටස සොයා ගැනීමට ගම්වාසීන්ට මිනිත්තු 20ක පමණ කාලයක් ගත වී ඇති බවයි. හොරණ ප්‍රදේශයේ වෙළඳසැලකට ඇතුළු වුණු පුද්ගලයෙකු එහි තිබූ ගෑස් සිලින්ඩර් දෙකක් සොරාගෙන තවත් පුද්ගලයෙකු සමගින් පලා යන ආකාරය මෙලෙස CCTV කැමරාවල සටහන්ව තිබුණා. හිරු රාත්‍රී 9:55 අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මෙන් නිමාවට පත්වනවා. පැත්ත නුගත් ඇත්ත දැනගැනීමේ අයිතිය තවදුරටත් තහවුරු කරගන්නට ඔබේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිස්වන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. අප යලි හමුවන්නේ හෙට 11:55 අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති ප්‍රකාශයේ සමගින්. සුබ රාත්‍රියක්.